And now, live at 12. අයිබෝවන් සාමයේ කුමරුන් ලෝකයට සාමයේ පණිවුඩය රැගෙන ආ අසිරිමත් නත්තලාදයි. වෙනදා වගේම අදත් Live at 12 සමගින් ඔබ හමුවන මම සජිත් රණසිංහ. මම වින්ද්‍යා මාරම්භකේ. සුපුරුදු පරිදි අදත් මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල. සාමයේ පණිවිඩය රැගත් අසිරිමත් නත්තල උදා වෙයි. විපක්ෂය මැතිවරණයක් ඉල්ලයි. පළාත්සභා මැතිවරණ වසර දෙකක් පමණ දැන් කාලගත වෙලා තිබෙනවා. ජනාධිපතිවරණය පවත්වන්නට යෝජිතයි. අපි මහ මැතිවරණයක් ඉල්ලනවා. නියමිත කලට මැතිවරණ පවත්වන බව රජය කියයි. නිලතල බලතල ලබා ගන්න හදිස්සියුන පළියට පාර්ලිමේන්තු ඡන්ද තියන්න බෑ. අපි කියන්නේ අපේ නීතියානුකූල රජය යටතේ තමයි මේ ඡන්දයක් පවතිනවා නම් පවතිනවා. සිව්දෙනුකුට මරු කැඳ වූ තංගල්ලේ වෙඩි තැබීම. ලක්ෂ 52ක අයිස් මත්ද්‍රව්‍ය පෑලියේ ගොඩින් හසු වෙයි. උදාහු නත්තල සියලු මනුෂ්‍යයන් කෙරෙහි ගෞරවයෙන් සැමරිය යුතු බව කොළඹ අගරදගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් පවසනවා. උන්වහන්සේ මේ අදහස් පළ කළේ නත්තල වෙනුවෙන් සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කරමින්. මිනිස් වර්ගයාගේ උත්තරීතරත්වයේ මංගල්‍යය වන නත්තල හුදු වත් පිළිවෙත් වලට සහ පරිභෝජන උළෙලකට සීමා නොකර මානව හිතවාදී සිත්හැරීමක් තුළින් සියලු මනුෂ්‍යයන් කෙරෙහි ගෞරවයෙන් සැමරිය යුතු බව කොළඹ අගරදගුරු අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ නත්තල් සුබපැතුම් පණිවිඩයේ සඳහන්. නත්තල යනු දෙවියන් වහන්සේ විසින් මනුෂ්‍ය සංහතියටම දැක් වූ විශේෂ උපහාරයක් බවද උන්වහන්සේගේ සුබපැතුම් පණිවිඩයේ වැඩිදුරටත් දැක්වෙනවා. අසිරිමත් නත්තල වෙනුවෙන් සුබපැතුම් එක්කරන අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසන්නේ නත්තලේ අපේක්ෂාව වනුයේ නව ජීවිතයක් හා නව උපතක් වන බවයි. එමෙන්ම සාමය හා සංහිඳියාව පිළිබඳ ජේසුතුමන්ගේ සදාතන පණිවිඩය ප්‍රතිරාව නංවන ප්‍රමෝදයේ සමය වන නත්තල් සමයේ ජේසුතුමන්ගේ අධිෂ්ඨානයන් සඵල කිරීමට ඉටාගත යුතු බව අතිගරු ජනාධිපතිතුමන් සඳහන් කර තිබෙනවා. නත්තල වෙනුවෙන් ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාද සුබපැතුම් එක්කර තිබෙනවා. යේසුස් වහන්සේගේ ජීවිතය සිඳී බිඳීගිය ලොවට අපේක්ෂාව හා සංහිඳියාව රැගෙනා බවත් කුලමල භාෂා වෙනසකින් තොරව සියලු ශ්‍රී ලාංකිකයන්ට බෙහෙද නොවී සහෝදරත්වේ හා මිත්‍රත්වේ හැඟීමෙන් ක්‍රියා කිරීමට සුදුසු අවධිය මෙය වන බවත් අග්‍රාමාත්‍යවරයාගේ සුබපැතුම් පණිවිඩයේ සඳහන්. ජේසු බිලිඳා අප වෙත රැගෙන ආ ප්‍රීතිය හා සාමය සැමට හිමිවේවා යයිද ගරු අග්‍රාමාත්‍යතුමන් සුබපැතුම් එක්කර තිබෙනවා. මේ අතර ගරු විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාද උදා වූ නත්තල වෙනුවෙන් සුබපැතුම් පණිවිඩයක් නිකුත් කරමින් පෙන්වා දෙන්නේ යේසුස් වහන්සේගේ ශුද්ධ වූ වදන් පොතකට පමණක් සීමා වූ දෙයක් නොව ඒවා මිනිසුනට අවබෝධ කරගත හැකි ආකාරයේ උපදෙස් සහ සැබෑ පරිවර්තනයක් පැමිණීමේ බලාපොරොත්තුව කරා ගෙන යන ඒවා වන බවයි. එබැවින් සත්‍යයේ පිහිටා වැඩකිරීමේ වැදගත්කම හා කුහක කමින් හා දෙබිඩි මනසකින් තොරව ප්‍රේමයේ සැබෑ බලය මාර්ගෝපදේශය කරගනිමින් වැඩකිරීමේ වැදගත්කම නත්තලේදී කියා දෙන බව ගරු විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ නත්තල් සුබපැතුම් පණිවිඩයේ සඳහන්. උදා වූ අසිරිමත් නත්තල සමරමින් ලෝකවාසීන් හා එක්ව අපේ රටේද ඊ රාත්‍රියේ දේව මෙහෙයන් පැවැත්ුණා. ශ්‍රී ලංකාවේ ප්‍රධාන දේව මෙහෙය ඊ රාත්‍රියේ පැවැත්ුණේ කළුතර ශාන්ත ජෝසප් දේවස්ථානයේදී. ඊයේ මධ්‍යම රාත්‍රියේ උදා වූ අසිරිමත් නත්තල වෙනුවෙන් රටපුරා දේවස්ථානවල රාත්‍රී දේව මෙහෙයන් පැවැත්ුණා. මේ සඳහා කිතුණු ජනතාව විශාල වශයෙන් දේවස්ථානවලට එක්ව සිටියා. මෙරට ප්‍රධාන නත්තල් දේව මෙහෙය පැවැත්වුණේ කළුතර පයාගල ශාන්ත ජෝසප් දෙව්මැදුරේදී. ඒ අගරදගුරු අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් නත්තල් දින දේව මෙහෙය පැවැත්වූ අගරදගුරු හිමිපාණන් මව්පියන් හා දරුවන් අතර ඇති සම්බන්ධතාවයේ වැදගත්කම පැහැදිලි කළා. අද අපි මේ ගවලෙනේ මැටි රූපයක් ගෙනහිල්ලා තිබ්බා. මේ මැටි රූපය අපට ජේසුස් ස්වාමින් වහන්සේව මතක් කර දෙන දෙයක් පමණයි. සමහර වෙලාවට අපේ ගෙදර අපි නත්තලට හදන ගවලෙනෙත් අපි මැටි රූපයක් තියෙනවා. නමුත් අපේ ගෙදර ඉන්න ළමයින්ව දරුවන්ව අපි අමතක කරනවා.
ඒ දරුවන්ට අපි ලබා දිය යුතු ආදරය, කරුණාව, සුරැකියාව අපි ඒ දරුවන්ට දෙන්නේ නැහැ. අද හුඟක් දරුවෝ ඉන්න අපේ සමාජයේ අම්මා තාත්තා ගණන් ගන්නේ නැහැ. අම්මා තාත්තා වෙලාව දෙන්නේ නැහැ. අද අම්මයි තාත්තයි දෙන්නම රැකියාව කරන්න යනවා. ළමයින්ව බාර දෙනවා නැන්ද කෙනෙකුට, මාමා කෙනෙකුට, එහෙම නැත්නම් සීයා කෙනෙකුට, ආච්චි කෙනෙකුට. නමුත් මේ ළමයින්ව බලාගන්න අම්මයි තාත්තයි උත්සාහ කරන්නේ නැහැ. ළමයින්ට ආදරේ අවශ්‍යයි. මේ ආදරේ වාතාවරණය නැති වුණාම දරුවන්ට නොයෙකුත් විෂමතා ඇති වෙනවා. මානසික පීඩාවට ළමයින් ගොදුරු වෙනවා. ප්‍රධාන දේව මෙහෙට සමගාමීව තිබෙනේ බොහෝ දේවස්ථානවල රාත්‍රී දේව මෙහෙයන් පැවැත්වුණා. නත්තල උදාවත් සමග කොළඹ ඇතුළු දිවෙනේ බොහෝ ප්‍රදේශ නත්තල් සැරසිලි වලින් අලංකාර කර තිබුණා. මෙරට උසම ඉදිකිරීම ලෙස සැලකෙන නෙළුම් කුළුණද වර්ණවත් මිදුලි ආලෝකයෙන් අලංකාර කර තිබුණේ මේ ආකාරයෙන්. ජාතික ආණ්ඩුවට මුවාවී කැබිනට් මණ්ඩලය වැඩිකර ගැනීමට රජය උත්සාහ කරමින් සිටින බව විපක්ෂය සඳහන් කරනවා. මෙම තත්ත්වය මත වහාම මැතිවරණය පැවැත්විය යුතු බවයි ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී රමේෂ් පතිරණ මහතා ගාල්ල ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙදා අදහස් පළ කළේ. අපිට දැන් බොහොම පැහැදිලිව පේනවා නැවත වතාවක් ආණ්ඩු බලය ලබා ගැනීමෙන් පසුව පරණ පුරුදු ගමන එක්සත් ජාතික පක්ෂය යන්න සූදානම් වෙන බව. ඉතිහාසයේ පුරාවටම එක්සත් ජාතික පක්ෂය මේ දූෂිත ගනුදෙනුවට ප්‍රසිද්ධ පක්ෂයක්. ලබා දුන් කැබිනට් ඇමති දූර සංඛ්‍යාවෙන් සෑහීමකට පත්වෙන්නේ නැතුව අද නැවත වතාවක් ජනාධිපතිවරයාට බලපෑම් කරමින් සිටිනවා තවත් කැබිනට් අමාත්‍ය දූර 4ක් හෝ 5ක් වැඩි කරන්නටයි කියලා. ජාතික ආණ්ඩුවක් ඉදිරියට දාගෙන ඇමති දූර සංඛ්‍යාව වැඩි කරන කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ. ඒ වගේම ඔවුන්ට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ කිසිම ප්‍රතිපාදනයක් නැහැ. ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ කියන එක් මන්ත්‍රීවරයෙක් සමග සන්ධානගත වෙලා ජාතික ආණ්ඩුවක් අටව ගන්න. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ විධිවිධාන බොහොම පැහැදිලි. ප්‍රධාන පක්ෂය සුළු පක්ෂ කිහිපයක් හෝ කණ්ඩායම් කිහිපයක් සමග එකතු වුණොත් පමණයි ජාතික ආණ්ඩුවක් හදන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මේ ආණ්ඩුවට පැහැදිලි ඉදිරි ගමනක් නැහැ. මේ රටේ ඕනම මැතිවරණයක් පවත්වන වෙලාවක අලස්සවා මැතිවරණ වසර දෙකක් පමණ දැන් කල්ගත වෙලා තිබෙනවා. ජනාධිපතිවරණය පවත්වන්නට යෝජිතයි. අපි මහ මැතිවරණයක් ඉල්ලනවා. මේ වෙනකොට ජන බලය පාර්ලිමේන්තුවේ සැබවින් නිරූපණය වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා වහා මැතිවරණයකට යන්න කියලා. මැතිවරණය කුමක් වුවත් අපි කැමති. කැලැන්ඩරයේ දින හැටියට පළාත් පාලන පළාත් සභා මැතිවරණ දින එක, දෙක ජනාධිපතිවරණය, ඊළඟට මහ මැතිවරණය. අපි කොයි මැතිවරණයටත් යන්න ලෑස්ති. අපි ඉතාම පුළුල් සන්ධානයකින් අපි ගොඩනගමින් තිබෙනවා. ඉතින් මම හිතනවා එළඹෙන වර්ෂය ඉතාම සංකීර්ණ වර්ෂයක්, උණුසුම් වර්ෂයක්, සංවිධානය වෙන වර්ෂයක්, සමගි සම්පන්න වන වර්ෂයක්. යම් යම් ප්‍රතිවිරෝධතා තියෙන පුළුවන් ඒවා අපි සමනය කර ගන්න අවශ්‍යයි. ව්‍යවස්ථාවට අනුව ඉදිරි වර්ෂයේදී ඕනෑම මැතිවරණයකට රජය සූදානම් බව එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහතා පවසනවා. කැලණිය ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඒ මහතා මේ බව සඳහන් කළා. ව්‍යස්ථාවේ කියලා තියෙනවා පැහැදිලිව පාර්ලිමේන්තු මැතිවරණයක් යන්න නම් එක්ක මුදල් අදාළ පනතක් පරදින්න ඕනේ පාර්ලිමේන්තුවේ. එතකොටත් වෙන්නේ ආණ්ඩුව මාරු වෙන එක විතරයි. එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ කාල සීමාව තියෙනවා පහ. ඒ පහ ඉවරෙන්න ඕනේ. නැත්නම් ජනාධිපතිට පුළුවන් අවුරුදු 4 පස්සේ ඉස්රවන්න. එහෙම නැතුව එක එක විනියට නිලතල බලතල ලබා ගන්න හදිස්සි වුණ පළියට පාර්ලිමේන්තු ඡන්ද තියන්න බෑ. අපි ඡන්ද වලට යන්න බය නැහැ. අපි කියන්නේ අපේ නීතියානුකූල රජය යටතේ තමයි ඡන්දයක් පවතිනවා නම් පවතින. මන්ද ඔබ
ඔබතුමාට ඉදිරියේදී අමාත්‍යතුමාට ලැබෙවිද මේ යන හැටියට? ව්‍යවස්ථාව ඉතා පැහැදිලිව තියෙනවා 43 වන ඡේදයේ දෙවැනි උපඡේදයේ ඇමතිවරු පත් කරන්න පුළුවන් අගමැතිතුමාගේ උපදේශ මත පමණයි කියලා. ජනාධිපතිට බෑ ඇමතිවරු පත් කරන්න. ජනාධිපතිට බෑ ඇමතිවරු අයින් කරන්නත්. ඒක හන්දා අගමැතිගේ උපදේශ මත එහෙම පත් නොකරොතින් අපි ඒක ශ්‍රේෂ්ඨ අධිකරණයේදී බලා ගන්නවා ඊටු ටික. 2015 ජනවාරි මාසේ 8 වෙනිදා අපි ජනතාව හමුවට ගිහිල්ලා කිව්වේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න වරමක් දෙන්න කියලා. ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදී විදිහට පාර්ලිමේන්තුවට බහුතර බලයක් දෙන්න කියලා. ඒ වෙලාවේ අතිගරු ජනාධිපතිතුමත් කැබිනට් මණ්ඩලයත් සමහර යම් යම් කාරණා මේ දැන් වර්තමාන ජනාධිපතිතුමාගේ කාල සීමාවට අනුකූල වෙන පරිදි ඒ වගේම අනාගතයට වෙනස් වෙන පරිදිත් යෝජනා කරලා තියෙනවා. ඉතින් ඒක නිසා එක්සත් ජාතික පක්ෂය හැටියට අපි හැමදාම දකින්නේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි විය කරන්න විධායක ජනාධිපති ක්‍රමයෙන් ඉවත් වෙන්න කාලය දැන් එළඹිලා තියෙනවා. ඉතින් ඒකට අවශ්‍ය සම්පූර්ණ සහයෝගය අපි දෙනවා. අපි දැන් සූදානම් මද විරාමයක් ලබා ගන්න. This is Live at 12. දැන් තවත් දේශීය පුවත් කිහිපයක්. තංගල්ල කුඩාවැල්ල දීවර වරායේ සිදු වෙඩි තැබීමෙන් බරපතල තුවාල ලැබූ සිව් දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. වෙඩි ප්‍රහාරයට ලක් වූ 6 දෙනෙකු රෝහල් ගතව ප්‍රතිකාර ලබන අතර සිද්ධිය සම්බන්ධයෙන් පොලිස්පතිවරයාගේ නියමෙන් විශේෂ පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. තංගල්ල කුඩාවැල්ල දීවර වරාය තුළදී මෙම වෙඩි තැබීම සිදු වූයේ අද පෙරවරු 7:30ට පමණ. යතුරුපැදියකින් පැමිණි දෙදෙනෙකු වරායේ සිටි ධීවරයන් ඉලක්ක කර ගනිමින් වෙඩි තබා තිබෙනවා. වෙඩි ප්‍රහාරයට ලක්ව බරපතල තුවාල ලැබූ දස දෙනෙකු රෝහල් ගත කළ අතර ඉන් සිව් දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. මෙසේ මරණයට පත්ව ඇත්තේ මත්ස්‍ය ව්‍යාපාරිකයන් දෙදෙනෙකු, ඔවුන්ගේ සේවකයෙකු හා මසුන් මිලදී ගැනීම සඳහා ධීවර වරායට පැමිණි පුද්ගලයෙකු බවයි පැවසෙන්නේ. ඔවුන් කුඩාවැල්ල හා මෝදරකන්ද ප්‍රදේශවල පදිංචිකරුවන්. මියගිය සිවුදනාගේ දේහයන් මේ වන විට නාකුළුගමුව සහ තංගල්ල රෝහල්වල තබා තිබෙනවා. වෙඩි ප්‍රහාරයට ලක්ව තුවාල ලැබූ 5 දෙනෙකු තංගල්ල රෝහලේ ප්‍රතිකාර ලබන අතර එක් අයෙක් මාතර මහ රෝහලට ඇතුළත් කර තිබෙනවා. තංගල්ල රෝහලේ ප්‍රතිකාර ලබන එක් අයෙකුගේ තත්වය බරපතල බවයි රෝහල් ආරංචි මාර්ග සඳහන් කළේ. මේ සම්බන්ධයෙන් විමර්ශන සිදු කරන පොලිසිය සඳහන් කරන්නේ යතුරුපැදියකින් පැමිණි පුද්ගලයන් දෙදෙනා T56 ගිනිඅවිකින් සහ පිස්තෝලයකින් මෙම වෙඩි තැබීම සිදු කර ඇති බවයි. වරායේ ධීවර කටයුතු වල නිරත වන දෙපිරිසක් අතර කලක සිට පවතින ආරවුලක් මේ වෙඩි තැබීමට හේතු වී ඇති බවයි වාර්තා වන්නේ. පැවති අධික වර්ෂාවත් සමග උතුරේ දිස්ත්‍රික්ක 5කට බලපෑ ගම් වතුර සහ ජල ගැලීම් තත්ත්වයෙන් පීඩාවට පත් ඇති සංඛ්‍යාව 73,000 දක්වා ඉහළ ගොස් තිබෙනවා. එමෙන්ම අවතැන් වූ සංඛ්‍යාව 10,000 ඉක්මවා ඇති බවයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය සඳහන් කළේ. මේ අතර යාපනය දිස්ත්‍රික්කෙන් එක් පුද්ගල මරණයක් ද වාර්තා වුණා. දින කිහිපයක සිට උතුරු නැගෙනහිර පළාත්වලට ඇදහැලුණු දැඩි වර්ෂාවත් සමග දිස්ත්‍රික්ක 5ක ජනතාව පීඩාවට පත්ව සිටිනවා. යාපනය මුලදෙව් කිලිනොච්චිය මන්නාරම සහ වවුනියාව යන දිස්ත්‍රික්කවල පීඩාවට පත්ව සිටින සංඛ්‍යාව 73,000 ඉක්මවා තිබෙනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පවසන්නේ පීඩාවට පත් ජනතාව වෙනුවෙන් තාවකාලික රැඳවූ මධ්‍යස්ථාන 39ක් ඉදිකර ඇති අතර ඒවායේ පුද්ගලයන් 10,000ක් රඳවා සිටින බවයි. පැවතුන මිලිමීටර 360කට වැඩි වැසි තත්ත්වයන් සමගම බොහෝ ප්‍රදේශ පහත්බිම් ජලයෙන් යටවීම හේතුවෙන් තමයි මෙම තත්ත්වය ඇති වුණේ. කිහිප පිරිසක් හිරවීමට ලක් වුණා. ඔවුන් බේරා ගැනීම මෙහෙයුම් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ හදිසි මෙහෙයුම් මැදිරි ක්‍රියාත්මක වෙලා ත්‍රිවිධ හමුදාවත් පොලිසියත් සමග අඛණ්ඩ සහයෝගයෙන් එම කාර්යය ඉටු කරලා තිබෙනවා. ඉරණ මඩුව දෙදරු ඔය රජාංගනීය ජලාශවල වන් දොරටු තවදුරටත් විවෘතව තිබෙන බවද ප්‍රදීප් කොඩිපිලි මහතා සඳහන් කළා. මේ අතර අධික වර්ෂාවත් සමග ජල ගැලීම් සහ ගම් වතුර තත්ත්වයෙන් පීඩාවටපත් උතුරේ ජනතාවට කඩිනමින් වන්දි ලබා දෙන ලෙස ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මුදල් අමාත්‍යාංශයට උපදෙස් ලබා දී තිබෙනවා. විපතටපත් ජනතාවට කඩිනමින් සහන සපයන ලෙසයි අග්‍රාමාත්‍යවරයා සියලු රාජ්‍ය නිලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ. පෑලියකොඩ උද්‍යානපුර ප්‍රදේශයේදී අයිස් නැමැති මත්ද්‍රව්‍ය ප්‍රවාහනය කරමින් සිටි පුද්ගලයෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකරු අත්අඩංගුවට ගෙන ඇත්තේ සිය බිරිඳ සහ දරුවන් දෙදෙනාද සමගින් මෝටර් රථයේ ගමන් කරමින් සිටි අවස්ථාවකදී.
පෑලිගොඩ කොට්ටාෂ අපරාධ විමර්ශනාංශයට ලද තොරතුරකට අනුව පෑලිගොඩ උද්‍යානපුර ප්‍රදේශයේදී ඊයේ දහවල් මෝටර රථයෙන් ගමන් කරමින් සිටි සැකකරු අත්අඩංගුවට තිබෙනවා. එහිදී රුපියල් 152ක වටිනාකමකින් යුත් අයිස් නැමැති මත්ද්‍රව්‍ය තොගයක් සමග එහි තිබී මුදලින් රුපියල් 30,50,000ක්ද පොලිස් භාරයටගෙන තිබෙනවා. අයිස් මත්ද්‍රව්‍ය ග්‍රෑම් 498ක් සහ හෙරොයින් ග්‍රෑම් 13කට අධික ප්‍රමාණයක් මෙසේ පොලිස් අත්අඩංගුවට ගෙන ඇති අතර සැකකරු වත්තල ප්‍රදේශයේ අයෙකු බව පොලිසිය පවසනවා. පෑලිගොඩ උද්‍යානපුර ප්‍රදේශයේ පුද්ගලයෙකුට ලබා දීම සඳහා මත්ද්‍රව්‍ය රැගෙන යන අතරතුර මෙසේ අත්අඩංගුවට ගෙන ඇති අතර පසුව එම පුද්ගලයාවද පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබුණා. සැකකරුවන් දෙදෙනා අද කොළඹ අලුත්කඩේ වැඩබලන මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. විදෙස් සහ ක්‍රීඩා පුවත් දකිමු මේ විරාමයෙන් අනතුරුව. ඒ ක්‍රීඩා පුවත සමගින් අපි දැනට ඔබෙන් සමුගන්නවා. මම වින්ද්‍යා මාරඹගේ. මම සජිත් රණසිංහ. අපි අලිත් හමුවෙමු අද රාත්‍රියේදී live@7 තුලින්. සුබ දවසක්.